Hari putih, warna kemayuan, sinden akan segera api apa pernah terma. Tinggal Sri Lanka itu lah mewah di bawah sini. Atterem atterem duka itu teh. Ini wilayah mang ada awal kelas ini start. Kalau mampola news belua. Jadi atterem duka itu teh. Apa rata Sri Lanka widi itu kocer. Loket apa putih, wadak kerapura tak. Ada mewah di muka terlihat ini. Ini aktor nih lagi dewal balad di aktor mau duka itu ke, walaupun anaknya aktor mau monawi monawi itu dan nih, ini ehemat dana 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 dana, api tak keranda belati ini, ehemat dana dana, ini anak itu dia tuh, nasa kehanda itu lagi belati ini, ini aktor mau duka itu ke golak, rabuk kerek kerek merlah dia mau bintang di ini, ini api disaur di udah tibuna, ek hal lewat macera maru tapja tapja ini. Jadi apa yang tadi ini faham lagi yang ini membuat badan saya tambah ini kum melati ini, jadi apa teman? Jadi ehem, wapawan yang kek, memangnya hati dia nama apa teman? Wapawan yang kek, apa kunci dulu kita ada tuh online class ini yang ini dia kene, ay, karang kita kapan mau? Ekek tak? Hilang gitu? Apa kunci dulu kita ada padang karang ini dia kene, otak balan ini dia kene, karang kita kapan mau? Hilang gitu? Class physical class ni kita yang lebih dia naik putih, till naik, bus berada kerana ni naik. Jadi ada apa perdebatan ada physical pantikal apa pantikal ada bagai tu bagai apa lamanya tu. Jadi kita tu mana AI ni muka tu kira mana dia tu mana ni kapakal lah tu. AI kian ni se apa amma itu atau gas poli ni, atau tapa tel poli ni, apa itu enda bus tu berada kerana naik kira. Jadi muka putih tapa. Ting umumnya wartawan ni ake kulit dia agen temanya api ni langsir langkau ni wartawan tu kiam ni. Ting oye, deval dan dek api kunci putala dulu. Kisi mawasta api ting meeting ni ame pa. Hingga berarti kita ragam ber. Awasnya bagai penuh manusia manusia kemari bishie tulen mahalaba. Dina, ting obat kontak obat dana kan dapat deh. Dana kena obat tu yang ana zaman. Sergi udahuin bahasa apa hadagan yang anti, apitnya mati erena, ekotaran bener, kanda kapitnya keranda itu ruhela tiada tiada. Kudeh ena api beri patanggamu, sielu denam, ader liyan ekotaran dini dagan tu mulim. Liyan ekotaran dini dagan tu, mangkara. Lihat putaran di negara kamu. Hari. Lihat putaran di negara agama. Berani tak di negara anda? Mangkaramu, mangkaramu, nasi kerang dah lalat ne. Har, dini dewa ni ada. Har, puteh, ada api kata kerang ni apa punci dua ribu dalat ni kat, tetapi lesi matruka awak, ini matruka awak tamai ni. Apa sekolah, ekianya bukti, apa pasalnya si kena ayat, apa kohomod demalin kianya kira tamanya ada kata kerana, mereka godak kaya, igana kena tiada daya maaf kekayaan kerana di, jadi namun, mama nevatat mereka kata kerana itu a tamanya maging godak daruo, maging demapio kiuwa kaling kerapu padang kena poli mata kiri mak puluan nam masa kerap dasa kahar poli tua pusat kerana jenah loko maloko pinak kiala, udah uak nih. Loko maloko pinak kira kira, itu yang atteramu me, mama atteramu sapu tuwe na ape daruwo online kada kerana mami dulu puta ala, AI puti lapung atterata ayil lagi na, wala vitrak me, atteramu me lapung atterata godak dulu puta lapung atterata ayil lagi na, itu yang mami haya hata atter nama dahaya kolah, sheni hamai kerana online kada kerana lama ya atteramu hendak lapung atterata kini na. Jadi, apabila mana satu ribu tu ekagena, apa ini
පූජනීලයන අක්ක නේද? පූජනීල අක්ක නේද අනුෂි? ඔව්. ඉතින් එයා පන්ති මං හිතන්නේ දෙවණියට වැඩි බලක් දුනොත්. ඉතින් ඇත්තටම හොඳයි. මට සතුටුයි ගොඩක්. ඉතින් කියපු දේවල් හරියට කරා. ඒ අය ලකුණු අතර ඉන්නවා. ඉතින් ඔයාලත් ඒ වගේ තමයි. හරි විදියට වැඩ ටික කරමු අපි. හරි නේද? හරි. අපි අපේ වැඩේට යමු. හරි. පුතේ දැන් සියලු දෙනාම ලියන පොත් අරගෙන දිනේ දාගත්තා. පුතේ මාතෘකාව ලියාගන්න පාසලේ සිටින පුද්ගලයන්. ලියාගන්න මාතෘකාව. පාසලේ සිටින පුද්ගලයන් මාතෘකාව ලියලා යටින් ඉරක් අඳගන්න සදෙව් වැඩ කරන්න ඕන නිකන් ඉන්න බෑ මාතෘකාව ලියා ගන්න පාසලේ සිටින පුද්ගලයන් පාසලේ සිටින පුද්ගලයන් මාතෘකාව ලියා ගමු පාසලේ සිටින පුද්ගලයන් කරන් මාතෘකාව ලියා ගන්න පාසලේ සිටින පුද්ගලයන් කියලා ලියලා යටින් ඉරක් අඳ ගන්න මාතෘකාව යටින් හරි දැන් පාසලේ සිටින පුද්ගලයන් ගැන කතා කරද්දී අපි පුංචි දූල පුතාලට ඉස්සෙල්ලම මතක් වෙන්නේ පාසලේ ඉන්න ප්‍රධානිය. දැන් අපි ගෙදරක බැලුවොත් පුතේ ගෙදරක ඉන්න ප්‍රධානියෙක් ඉන්නවනේ. ඉතින් ඒ වගේ තමයි පාසලක ඉන්න ප්‍රධානිය බැලුවොත් කවුද පාසලේ ඉන්න ප්‍රධානියා? විදුහල්පතිතුමා. ඉතින් දැන් මෙහෙමයි. අමාරු දෙයක් නැහැ මෙතන. හරි විදියට ලස්සට වැඩේ කරගෙන යන්න තියෙන්නේ. හරි නේද? හරි. මාතෘකාව පාසලේ සිටින පුද්ගලයන් යටින් ඉරක් අඳගත්තා. හරි. පුතේ රූලක් ඇරලා දාගමු පරු ලකුණක් මේ විදියට. රූලක් ඇරලා පරු ලකුණක් දාලා ලියාගන්න මේ විදියට. රූලක් ඇරලා පරු ලකුණක් දාලා ලියාගමු මේ විදියට. අපගේ ලස්සනට වැඩේ කරගන්න ලස්සනට ලියාගන්න නෝට් එක අපගේ පාසලේ සිටින කිසි කලබලයක් නැහැ හොඳට ලියන්න අපගේ යසිරු ලියන්න නෝට් එක තරු ලකුණක් දාලා ලියාගන්න යසිරු අපගේ පාසලේ සිටින අපගේ පාසලේ සිටින පාසලේ සිටින පන්සලේ නෙවෙයි හොඳද පාසලේ සිටින පන්සලේ ඉන්න හාමුදුරුවෝ හරිද ලියන්න එපා මේ අපගේ පන්සලේ සිටින කියලා අපගේ පාසලේ සිටින ලියාගන්න අපගේ පාසලේ සිටින අයට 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 දෙමළෙන් කියන ආකාරය අයට දෙමළෙන් කියන ආකාරය දෙමළෙන් කියන ආකාරය දෙමළෙන් කියන ආකාරය දෙමළෙන් කියන ආකාරය
විමලෙන් කියන ආකාරය ඉගෙන ගනිමු. දෙමළෙන් කියන ආකාරය ඉගෙන ගනිමු. දෙමළෙන් කියන ආකාරය ඉගෙන ගනිමු. දෙමළෙන් කියන ආකාරය ඉගෙන ගනිමු. හරි නේද? හරි නේද පුතේ? හරි. දැන් සර් කියපු එක හරියට ලියාගත්ත දූල පුතාලා හෑන්ඩ් රේස් මාක් එකක් දාන්න බලන්න පොඩ්ඩක් සර්ට බලන්න. ඉක්මනට කියන දේවල් කරන්න. යසිරු ලිව්වා නේද? යසිරු ලිව්වා නේද? යසිරු ලිව්වද නැද්ද? ආ ලිව්වද නැද්ද? ලිව්වද නැද්ද? ලිව්වා. ලිව්වා නම් හොඳයි. දෙවනි ලිව්ව නේද? දෙවනි ලිව්වා සර්. ඒකනේ මොකද හෑන්ඩ් රේස් මාක් එක දාන්නේ මම ඉඳන මොකද කියලා. හරි. දැන් පුතේ අපි යන්නේ අපේ ඉස්කෝලේ. ඒ කියන්නේ ඔයාලගේ වචනින් කියනවා ඉස්කෝලේ ඉන්න අයට කොහොමද දෙමළෙන් කියන බලන්න. හරි. ඉස්කෝලේ ඉන්න ප්‍රධානියා තමයි පුතේ විදුහල්පතිතුමා. ඉතින් විදුහල්පතිතුමාට දෙමළෙන් කියන්නේ අධිපර් කියලා. අධිපර් නෙමෙයි පුතේ අධිපර් කියලා. හේතුව අපි පුංචි දූල පුතාලට ගොඩාක් ගුරුවරු ගන්නනේ අධිපර් කියලා. නෑ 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 නෑ. අධිපර් නෙමෙයි පුතේ අධිපර් කියලා තමයි අපි විදුහල්පතිතුමාට දෙමළෙන් කියන්නේ. ඔන්න ඔයාලට ස්ක්‍රීන් එකේ පේනවා අධිපර් විදුහල්පතිතුමා. හරි. පුතේ අංක 1 කියලා දාලා ලියාගන්න. අධිපර් පුංචිරි කැලලක් ගහලා තේරුම ලියා ගන්න විදුහල්පතිතුමා කියලා. ඉක්මන් කරමු. කලබලයක් නැහැ. හොඳ අවබෝධයෙන් ලස්සන ලියා ගන්න දෙන්නේ. ලස්සනට වැඩේ කරන්න. ලියන වචනය අධිපර් විදුහල්පතිතුමා. ලස්සන ලියාගන්න. අධිපර් ඉරිකැලක් ගහලා තේරුම ලියා ගන්න විදුහල්පතිතුමා. හරිද? ලිව්වද? හරි. දැන් අපේ පුංචි දූල පුතාලා දැන් දන්නවා විදුහල්පතිතුමාට දෙමළෙන් කියන විදිය. විදුහල්පතිතුමාට දෙමළෙන් කියන්නේ පුතේ අධිපර් කියලා. අධිපර් විදුහල්පතිතුමා. එතකොට දැන් අපේ පුංචි දූල පුතාලට වැඩි තව පහසුයි.
අධිපර් කියනවා විදුහල්පතිතුමාට උනේ දැන් අපි යන්නේ දැන් අපි කරන හැම දෙයක්ම සාර්ථක වෙන්න ඕන. ඉතින් ඒ සාර්ථකත්වය හොඳටම වැඩිපුර පෙන්නුම් කරලා නිර්මාණශීලීත්වය හදාගන්න තමයි දැන් අපේ සූදානම. පුතේ දැන් අපි ලිව්වා අධිපර් විදුහල්පතිතුමා කියලා. දැන් අපේ පුංචි දූල පුතාලට ඔන්න ලස්සන වැඩක් කරන්න අවස්ථාව ලබා දෙනවා. ස්ක්‍රීන් එකේ දාලා තියෙන විදිහට හෝ ඔයාලා කැමති විදිහට ලස්සන රූපයක් අඳින බලන්න විදුහල්පතිතුමාව පේන්න. ඉක්මන් කරන්න බලන්න. ඉක්මන් කරන්න. ලස්සන අඳින බලන්න. කලබල නෑ මම ඔක්කොම රූප අඳිනකන් ඉන්නවා. ඔය කැමරේ කොන් කරලා නැති අනිත් දූල පුතාලත් කැමරේ කොන් කරමුක පොඩ්ඩක්. ඉක්මනට රූපය අඳින්න. ලස්සනට රූපය අඳලා පාඩම් කරන්න පුතේ. මංගරම් පුතේ ලස්සනට අඳින්න ලස්සනට අඳලා පාට කරන්න කලබල නෑ මම ඔක්කොම වැඩ කරනකන් ඉන්නවා කෞෂිනි මොකෝ සිග්නල් ප්‍රශ්නයක්ද ආ කෞෂිනි ඔව් සර් ඒකනේ හරි හරි ටික කරගන්න රෙකෝඩින් එක හරි බලන්න අවස්ථාව දෙනවා හොඳයි ලක්ෂී ආයසිරු
මිදිමත් තුට්ටක් චුට්ටක් විතරක් චුට්ටක් තමයි. ගොඩක් මිදිමත් වුණොත් තමයි ප්‍රශ්නේ. චුට්ටක් මිදිමත් වුණාට ප්‍රශ්නයක් නැහැ. හරිද? ගොඩක් මිදිමත් වුණොත් තමයි ප්‍රශ්නේ. චුට්ටක් නම් කමක් නැහැ. විමංශි මොකෝ මිදිමතයිද? නෑ සර්. බයි, අර ටික කරන්. මං කරමු. හොඳයි සදිව්, සදිව් පාට කරන්න ඕන පුතේ. හොඳයි පූජනී, හොඳයි සියාත්. සියාත් ඊළඟට රූපන්දිදී පොඩ්ඩක් ලොකු වඩන් දෙන්න සියාත්. හොඳයි පෙවින් නියමයි. හොඳයි. සද වැඩේ කරා. කො රූප ඇඳල ඉවරයි සර් පෙන්නන්න. හොඳයි අසුරු. පොනිත්තය. හොඳයි ලීලක්ෂි. හරි හරි, කලබල නැහැ කලබල නැහැ, අන්ත වැඩ කර. හොඳයි කවුචිනි. හොඳයි දිනුවනේ, නියමයි පුතේ, ලස්සනයි දිනුවනේ. හොඳයි සදේව්, අසරයි. රූපේ ඇන්දද ඔක්කොමලා? ඔයි මං කරන්න. රූපේ ඇඳලා ඉවරයි. අත උස්සන බාන පොඩ්ඩ. හොඳයි විමංශි. හොඳයි නිමයි. හොඳයි දැන් හරි පුතේ, හරි. හොඳයි අත්පල්ලි හදා. දැන් අධිපර් විදුහල්පතිතුමා කියන වචනය අපි දැන් ඉගෙන ගත්තා. දැන් අපි ඔතන රූපයක් දැම්මා. අපි ඊළඟට යන්නේ තව ලස්සන වැඩකට. ඔය වචනය අපි ලියමු පුතේ පිටුවක් පිරෙන්න. මේ පාඩම ලේසි පාඩමක්. ඉක්මනටම වැඩේ ඉවර කර ගන්න පුළුවන්. ඒක නිසා
අලුත් පිටුවකින් පටන් අරගෙන උඩරූල ලිව්වා අධිපර් පුංචි ඉරි කෑල්ලක් ගහලා ලිව්වා තේරුම විදුහල්පතිතුමා කියලා. රූලක් ඇර රූලක් තූලක් ඇර රූලක් පහලට අපි ලියමු අධිපර් විදුහල්පතිතුමා කියලා. ඔක ලියද්දී අපේ පුංචි දූල පුතාලා නිරන්තරයෙන් ගිරව් වගේ කියවෙන්න ඕන මොකද්ද වචනය අධිපර් කියන එක. තේරුණාද? තේරුණා නේද? අන්න හරි. වැඩි පටන් ගමු ඉක්මනටම. ලස්සන ලියන පටන් ගන්න. පුරු ලස්සන වෙන්නත් ඕන. නැත්තම් කැතයි. පුරු ලස්සන වෙන්නත් ඕන. ලස්සන් ලියන්න. ලස්සන ලියන රූලක් කර රූලක් ඔබ පුතේ වැඩිපුර ලියවෙන්න ඕන ලියවෙන තරමට තමයි අපිට ඕවා හොඳට ඔළුවට යන්නේ මං කරා හොඳයි දිනුවනි
හොඳයි පූජනී, හොඳයි සියත්. ඉතාලියන් කලබල නැහැ, හොඳයි විමන්සි, නියමයි. ලස්සනයි විමන්සි, නියමයි මගේ පුතේ, නියමයි. හොඳයි සබීරු, හොඳයි සබීරු. හරි හරි කලබල නැහැ, ඉතාලියන්ද, හොඳයි ලක්ෂී. බලන්න අනිත් අය ඩෙලිවර් නම් ස්ක්‍රීන් එකට අල්ලන්න මම මේ ඔයාලා ලියනකම් බලන් ඉන්නේ හොඳයි කෞෂිනී හොඳයි යසිරු යසිරු තව අකුරු ලියද්දි මේ රූල තුල ලියන්න පුරුදු වෙන්න යසිරු හොඳද රූල තුල ලියන්න පුරුදු වෙන්න සදිවි මට පොඩ්ඩක් පොත පෙන්නන්න හොඳයි පුතේ හොඳයි වෙනුවනි පොත පෙන්වනවාද අල්ලන්න බලන්න ස්ක්‍රීන් එකේ පොත ආ හොඳයි වෙනුවනි හරි පුතේ හොඳයි ලියලා නේද හොඳයි සාදේ ආ සාදේ පා ලියන්න තියනවා නේද හරි හරි ලියන්න හොඳයි පෙවින් හොඳයි සාදේ පා ලියන්න තියනවා නේද ඔව් සර් හරි කලබල නැහැ ලියන්න හරි ලියන්න ලියන්න කලබල නැහැ සදෙව්ගේ අකුරු ලොකුයි නේද සදෙව්? පොඩයි පොඩයි ස්ක්‍රීන් එකට අල්ලන්නකො පොත. පොඩ පොඩ අකුරු. අවලං කරන්න පොඩ්ඩක්. ආ හරි. සදෙව්වා මෙහෙම කරන්න. සදෙව් ඇහෙනවද? යන්ත ඇයි සර් වචන පිටුවක් පිරෙන්න ලියද්දී ඔයා එක වචනයක් කියලා රූල් දෙකක් අරින්න තේරුණාද හාකේ හා නැත්තම් අර වාගේ දැන් ඔහොම ලියද්දී ප්‍රශ්නයක් නැහැ මට ඕන තරම් වෙලාව දෙන්න පුළුවන් නමුත් දැන් දෙමාපියෝ ඉන්නවා නම් දෙමාපියන්ටත් පැහැදිලිව පේනවා පොඩ්ඩක් ලියද්දී අර පැහැදිලි බව අඩුයිනේ ඉතින් අපි ඒව පවා හදාගමු ඒක නිසා සදෙව් දැන් කමක් නැහැ ඔතන දැන් ලියපු එක ලියාගෙන යන්න ඉදිරියට ලියද්දී අනිවාර්යයෙන්ම රූල් දෙකක් කරලා ලියන්න. තේරුණා නේද පුතේ? සදෙව්. ඔයාලගේ ලොකු හිඳයි. පැහැදිලි නෑනේ. අකුරු පොඩි කරා නම් හරි ඔක. පොඩි නෑනේ හරියට. හරි. ඒ අඩුපාඩුව හදාගමු අපි. හොඳයි. අඩුපාඩු හදාගෙන තමයි යන්න ඕනේ. ඉතින් අනිවාර්යයෙන්ම. හරි. අනිත් අය හරි නේද? මට ඔක්කොම පොත මෙන්නවද? ඔක්කොම වෙනවා නේද? හරි. සදෙව් දැන් මේක පොඩ්ඩක් ඉතුරු කරලා ඉතුරු කරන්න දැන් පොඩ්ඩක් විතර. දැන් පොඩ්ඩක් ඔතනින් නවත්තන්න. හරි. ඔතනින් නවත්තලා හොඳට බලාගන්න ස්ක්‍රීන් එක දිහා. පුතේ දැන් පළවෙනි වචනේ විදියට අපි කතා කරේ අධිපර් විදුහල්පතිතුමා. පුතේ මෙන්න මේ ඔයාලට මම හිතනවා මේ මාක් එක පේනවා ඇති කියලා. මෙන්න මේ පයන්න යටින්
ඉරක් ඇඳ ගන්න මේ පයන්න යටින් විතරයි ඉරක් ඇඳ ගන්නකො පාට පැන්සලකින් ඉරක් ඇඳ ගන්න මේ පයන්න යටින් හේතුව තමයි ගොඩක් ප්‍රසිද්ධ ජාතික පාසල් වල බස්නාහිර පළාත තුල අදිබර් කියලා තමයි ගුරුවරු ගන්නන්නේ පුතේ අදිපර් තමයි හරිම වචනේ අදිබර් නෙවෙයි අදිපර් මෙන්න මේ පයන්න යටින් යටින් ඉරක් ඇඳලා තියා ගන්න පර් යටින් සරියා සරියා එංගලට තේරියදා තේරනවද තේරනවද කට්ටියට මං හිතනවා ඒක හොඳටම වැටහින් නැති කියලා අපි අඩුපාඩු හදාගෙන ඕනේ යන්න අර සදේ පුතාගේ අකුරු ටික දැක්ක ගමන් මට තේරුණා මෙතන අඩුපාඩුවක් තියෙනවා කියලා ඉතින් අපි ඒක හදා ගන්න ඕනේ නැත්නම් මම ගුරුවරයෙක් විදියට එයාගේ අඩුපාඩුව දැකලා සබ්ද නොකර ඉඳියනම් ඒක මම කරන ලොකු වැරද්දක් මගේ හිම දෙයක් නෑ පුතේ මට ඔන්ලයින් ද ෆිසිකල් ද ළමයේ අඩුපාඩුවක් තියෙනවා මම ඒක හදන එක තමයි මගේ වගකීම අපි අනිවාර්යෙන් වැඩටික් කරන්න උපරිම හරි නේද හරි අපි යමු දෙවනි වචනයට සරිය දැන් එතනින් පොඩ්ඩක් නතර කරන්න එතනින් නතර කරලා අපි යමු අපේ ඊළඟ වැඩේට හරි බලමු අපි දෙවනි වචනය පුතේ ආසිරියර් ගුරුතුමා හරි අවබෝධයෙන් ලියාගන්න අංක දෙක කියලා දාලා මේ වචනේ ආසිරියර් ගුරුතුමා සදේව් අරක ලියන්න ඉඩ තියලා දැන් ලියාගන්න දෙවනි වචනය ආසිරියර් ගුරුතුමා අපේ පුංචි දූල පුතාලට පුතේ ප්‍රශ්න පත්‍ර ලියන්න වෙනවා ඉදිරියට ඒ කියන්නේ මගෙන් නෙවෙයි ඔයාලගේ පාසල් වල ප්‍රශ්න පත්‍ර ලියද්දි ඔයාලට පුතේ එනවා මේ වගේ වචන මොකක්ද ගුරුතුමාට දෙමළෙන් කියන්නේ කොහොමද ඔය විදුහල්පතිතුමාට දෙමළෙන් කියන වචනේ නම් පුතේ මීට වසර ගණනාවක් ඉඳන් අහන වචනයක් ඉතින් ඒක නිසා අපිට ගොඩාක්ම වැදගත් වෙනවා අද කතා කරන පාඩම ඔබට ඉතාමත්ම වැදගත් වෙයි ඔබේ ලකුණු හදාගන්න ඉතින් පුතේ ඒ හදාගන්න සෑම ලකුණක්ම ඔබට වැදගත් වෙනවා ශිෂ්‍යත්ව විභාගයේදී හොඳ සාමාර්ථයකට හොඳ ලකුණකට යන්න ඉතින් අනිවාර්යෙන් ඒවට මහන්සි වෙන්න අනිවාර්යෙන්ම ඉතින් හොඳ වැඩ ටිකක් කරගැනීමේ හැකියාව තියෙනවා අවබෝධයෙන් වැඩ කරනවා මං කරන්නේ හරි මං කරන්නේ දෙවනි වචනය ආසිරියර් ගුරුතුමා කියලා ලියන්න වචනය ලියලා ඉවර නම් අර කලින් වගේම අඳින්න බලන්න තියෙන රූපයක්
එවැනි වචනේ ආසිරියර් ගුරුතුමා කියලා ලියලා ඔතන අඳින්න බලන ලස්සන රූපයක් ඉක්මන් කරන්න. Pangkarmo. Hondai siap. Hondai sadiu. Sadiu pada karena. Pangkaran. හොඳයි පෙරින් හොඳයි රිලැක්සි හොඳයි රිලැක්සි
හොඳයි විමංශී හොඳයි යසිදු නියමයි යසිදු හොඳයි යසිදු හොඳයිනේ ටිකක් නිදිමතයි නෝනේ යසිදුට ආ නිදිනවා හරිද ටිකක් නිදිමතයි කොහොනිටයි ඉක්මන් කරා රූපේ ඇඳලා ඉවරයි ඉන්නවනම් නිකන් ඉන්න එපා පිටුවක් වෙන ලියන්න බලන්න මේ වචනේ ඉක්මන් කරන්න හොඳයි පූජනී හොඳයි සදීව් සදීව් පුතේ හොඳයි පාට කරන්න සදීව් ඉක්මන්ට රූපේ ඇඳලා ඉවරයි ලියන්න පිටුවක් විතර ලස්සනට හොඳයි සදීව් සදේ වර කිව්ව විදිහට ලියන්න මම හිතනවා අම්මා ළඟ ඇති කියලා පොඩ්ඩක් අර පෙන්නන්න රූල් දෙකක් අරින විදිය දරුවට උඹට එකක් හරි පාට නැද්ද ආ කමන්නේ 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 පාට ගෙනාවු වෙලාවක පාට කරන්න ඕන හොඳද හොඳයි කෞෂිනී ලියන්න පටන් ගන්න කෞෂිනී හොඳයි සියාත් එහෙමයි ඉවරද ළමයි හරි ලියන් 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 හොඳයි දිනුවනි ඔයාලා ලියලි වරලට අග්ගාල ස්ක්‍රීන් එකට අල්ලන්න සර් බලාගෙන ඉන්න පුතේ
මංකරන් ඔලියුම නැති එක ඉවර කරලා පෙන්නන්න ඉක්මනට කොලියර ඉවරයි ඔක්කොම ස්ක්‍රීන් එක දල්ලන්න බලන්න මට පොඩ්ඩක් බලන්න ඉක්මන් කරන්න ඔක්කොම ලල්ලන්න ස්ක්‍රීන් එකට ඔක්කොම ලල්ලන්න ලියර ඉවරයි හොඳයි පූජනී හොඳයි සියාත් නම කියන අය ටග් ගාලා ස්ක්‍රීන් එක බලන්න බලන්න ප්‍රශ්නයක් නැහැ ඒක හොඳයි ලක්ෂී හොඳයි දිනුවනි හොඳයි විමාන්සි කොයි අසිරු Kevin sah sadew, Lia Nikman tuh. Hari-hari kalabalan ya Lia. හොඳයි සදේව් හොඳයි පෙවීන් දැන් හරි නේද සදේව් දැන් ලස්සනයි අකුරු ඔන්න ඔය විදිහට ලියන්න ඔය විදිහට ලියන්න හුරු වෙලා පස් හොඳයි කෞෂිනී ඔහොම ටිකක් ලියන්න පුරුදු වෙන්න ලියන්න පුරුදු වෙලා රූල් දෙකක් අරගෙන ලියන්න පුරුදු වෙන්න ඊට පස්සේ ඔය රූල් දෙකක් අරලා ලියන එකේ ප්‍රයෝජනය ගන්න ටික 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 රූලේ ලියන අකුර පුංචි කරන්න පොඩ පොඩ පුංචි කරන්න එතකොට හොඳට මුළුමට වැඩේ අහු වෙනවා ටික පොඩි කරන්න එතකොට වැඩේ හරි හරි අපි බලමු ඊළඟ වචනය දැන් හරි බලන්න අපි වචන කතා කරා මුලින් අධිපර විදුහල්පතිතුමා ඊළඟට ආසිරියර් ගුරුතුමා තුන්වෙනි වචනේ ලියාගමු මානවන් ශිෂ්‍යයා ලියාගන්න තුන්වෙනි වචනේ මානවන් ශිෂ්‍යයා ලියාගමු තුන්වෙනි වචනේ මානවන් ශිෂ්‍යයා ලියාගන්න මානවන් ශිෂ්‍යයා අංක තුන කියලා දාලා ලියාගන්න මානවන් ශිෂ්‍යයා
ලස්සනට වැඩේ කරන්න ඒ වචනය ලියලා ලස්සනට රූපයක් හදන්න ඉස්සෙල්ලා දාලා තියෙනවා වගේ දැන් පිළිවෙල පුරුදු වෙන්න පිළිවෙලට වැඩ කරන්න පුරුදු වෙන්න මොකක් අපිට බේසිකින් පුතේ ප්‍රතිඵල වලට යාමේ හැකියාව දැන් අපි සමේ පුතාගේ අනුපාඩුව කොනිකුවක් විසල දැක්කා කොනිකුවක් විසල අනුපාඩුව දැකලා නිකන් ඉන්නේ නැහැ ඒක හදාගන්න ක්‍රමයක් කියලා දුන්නා ඉතින් ඒ ක්‍රමය හදාගෙන ඉදිරියට කරගෙන යනවා කියන පසු කියලා දෙන්න දැන් මුලින් මේ අනුපාඩුව හදාගන්න ඕනේ බේසිකව වැඩ කරගන්න අස්සෙන් වැඩේ කරන්න මානවන් ශිෂ්‍යා කියලා ලියලා ඔතන අඳින්න මේ වගේ ලස්සන රූපයක් මම කරමු අස්සන්ට වැඩේ කරන්න බලන්න පුතේ අනුපාඩුවලා හදා ගන්න අපි මෙන්න අපේ වැඩේ හදා ගන්න විදිය නෑ නෑ ඉන්න වෙන්නේ අතෝ ඉන්න මයික් ඔන් කර ඒක කතා කර සර එන්න Sir, ayana. Lakshmi, ayana. Sir, lawata ayana.
Then how did the Lakshi then how did the then how did the Ikmakara Mar Rupe may watch any other Rupe and the product pin on the cut here. Hudai Kaushini, Hudai Sadhu, Sadhu Pute, Patakarando, Hudai Yasiru, Yasiru Patakarando, Hudai Vimansi, Hudai Vimansi, Nima, Hudai Pevin, Hudai Siat, Hudai Denuwani, Hudai Rilakshi, hari. Dengue liyena weda okkoma nathara karala hondata screen ekak diha balaganna. Lian ada ada ukuman apa lagi lah, hubur di screen yang balagan deh, Pevin screen yang balagan, ukuman lah Sadhu, Kaushini, Yasiru screen yang diha balagan deh, hari. Uteh part pencil lah karagin deh, mainnya me akura yating irakkan dagan deh, ikman keran deh, me akura yating irakkan dagan deh, ilang kete mainnya me akura yating tawi irakkan dagan deh. Onna oye demala wacanaya liyaddi onna oye akuru deka hariyata liyawenna ona e wageema tamai menna me moorthaja shayanne yatinut irak endaganda hari onna oye akuru tuna hariyata liwwot vitarai oye akuru tuna hariyata liwwot vitarai walata vibhageta oken gena prashneta lakuna hambenne hari den ochcharai tiyenne Gala, pituak pirinna, wacanaya liyanna tiyenne, manavan punchiri kaellak gahala shishya kiyala. Ikman karanna puthe wedi vela ganna epa. Ikman karan. Hari. Tawa podi welawak wage tiyenne, tawa vinadi 12ak wage tiyenne. Ikman karamuko. Kondak koalat teke hemin tama weda kere kene yanne wene physical pantia ko kene wene adu padu teke mang koala ke paut kele ko balando ne itinge yome hudai hudai pujeni hudai Rilakshi koala ge adu padu teke paut kele ko balabalo ne weda teke kerande ne pante idu mak ne kere ne wede sahara teke wendo ne Hari hari lian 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 kalau pun ada, hundai dinu ni, hundai kauci ni, hundai dinu ni.
මම කරන්න ලියනයි ලියන්න ඉක්මනට පංකරන්න හොඳයි පෙවීම හොඳයි සියක් කුල් පංකරන්න අනිත් අය හොඳයි අසිරු අටේ නිදිමතේනේ ඉන්නේ මතයිද ආ හරි එහෙනම් ඔය ඔය ටික හොඳට පාඩම් කරගන්න අපිට තා මේක තා කතා කරන වචන තුනක් තියෙනවා මොන විනාඩි තියෙනවා තව විනාඩි 5ක් විතර තව තියෙනවා තව ලියන අය ඒ විනාඩි 5 ඇතුළත ලියන්න ඉතින් ලියලා දැන් ටික කම්ප්ලීට් කරගන්න එනං අපි අදට පන්ති නතර කරමු. ඔකටල නිදිමත එන්නේ නැහැ. නැත්නම් මට ප්‍රශ්නයක් නැහැ. මම කොහොමත් මම මේකෙන් පස්සේ මට ක්ලාස් එකක් තියෙනවා. ඉතින් මේ ඔයාලා දෙවි නිදිමත එන්නේ. ඒකයි. හරි කමක් නැහැ. තව විනාඩි 5ක් වගේ තියෙන්නේ. ඒ විනාඩි 5ේ වැඩ ටික කම්ප්ලීට් කරගන්න වචන ටික පාඩම් කරගන්න වැඩිපුර අපි ලබන සතියේ ඉතින් මේ පාඩම ඉවර කරනවා අනිවාර්යයෙන්ම ලබන සතියේ. එතකොට අපිට අලුත් මාසේ මැයි මාසය තුල අපිට වැඩ ගොඩාක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි පිළිවෙල වැඩ ටික කරමු. සීල දනම් පරිසරයෙන් ඉන්න වණක්කම් ආයුබෝවන් මුම්මණිහල් තුනේ තෙරුවන් සරණයි. අදත් වාරම් මීන්දුම් සම්දිප්පෝ සරේ.